Hello, how are you? Ich heiße Niel. මම අද පාඩමක් කරනවා මේ ජනවාරි මැද 2022. ඒ පාඩමේ නම තමයි International Alphabet එක. හැම රටකම alphabet එකක් තියෙනවා. ඊට පස්සේ ජර්මනියේ මම alphabet එකක් කරා Anton Beata Dora කියලා. ඒ ජර්මනිය ඇතුලේ, ස්විට්සර්ලන්තයේ ඇතුලේ, ඔස්ට්‍රියා ඇතුලේ දැන් තව එකක් තියෙනවා. ඒක තමයි ඉන්ටර්නැෂනල් ඇල්ෆබෙට් එක. මේ ඉන්ටර්නැෂනල් ඇල්ෆබෙට් එක බොහෝ විට භාවිතා කරන්නේ මිලිටරි නැත්නම් පොලිසිය නැත්නම් ඔබ වීසා ගන්න තැනක නැත්නම් ඉමිග්‍රේෂන් ඔෆිසර් කෙනෙක්, කස්ටම් ඔෆිසර් කෙනෙක් ඉන්නේ එයාපෝට් එකේ සිළුම දෙනා. ඒ කියන්නේ ග්‍රවුන්ඩ් ඔපරේෂන්, චෙක් ඉන් ස්ටාෆ්, එතකොට ක්‍රූ මෙම්බර්ස්, පයිලට්, කොක්පිට්, ටවර් එක මේ හැමෝම මේ ඇල්ෆබෙට් එක අනිවාර්යයෙන්ම කටපාඩම් කරගන්න ඕනේ. මේක දැනගන්න නැතුව හරි අමාරුයි. ඔබ නමක් කියනකොට, ගමක් කියනකොට, රටක් කියනකොට, ප්‍රාන්තයක් කියනකොට ඔබ ස්පෙලිං කරන්න ඕනේ මේ ඉන්ටර්නැෂනල් ඇල්ෆබෙට් එකෙන්. දැන් මම මේ කැනඩාවේ වැන්කූවර් වල ඉඳලා කතා කරන්නේ. ඉතින් මේවා මේ කැනඩාවේ වගේම ඇමරිකාවෙත් බ්‍රිටිෂ් නැත්තම් ඔස්ට්‍රේලියාවෙත් මෙන්න මේ ඇල්ෆබෙට් එක භාවිතා කරනවා. මේක ඉන්ටර්නැෂනල් සිවිල් ඇවියේෂන් ඕගනයිසේෂන් එකේ වගේම ප්‍රමුඛත්වයක් දීලා තියෙනවා මේ පයිලට්ලට මේක ඉගෙන ගන්න ඕනේ. ඒ වගේම නේටෝ එකෙත් මේක භාවිතා කරනවා. ඒ වගේම IATA ඔබ අහලා ඇති ඉන්ටර්නැෂනල් ඇවියේෂන් ට්‍රාන්ස්පෝර්ට් ඇසෝසියේෂන් ඒ හැම ට්‍රැවල් ඒජන්සි එකක්ම මේ ගැන දන්නවා. උදාහරණයක් අපි කියමුකෝ ඔබට මේ ප්‍රශ්නයක් ඇති වෙනවා. ඔබට ඒක ප්‍රොනවුන්ස් කරගන්න N කිව්වට එයාට අනිත් කෙනාට ඇහෙන්නේ M වගේ, T කිව්වම වෙනින් අකුරක්, S කිව්වම C වගේ ඇහෙන්නේ. ඒක නිසා මේ ප්‍රශ්නේ නැති වෙන පිණිස තමයි මේ ඉන්ටර්නැෂනල් ඇල්ෆබෙට් එක භාවිතා කරන්නේ. අපි බලමු A අකුරට කියනවා ඇල්ෆා කියලා, B අකුරට කියනවා බ්‍රාවෝ, C අකුරට කියනවා චාලි, D අකුරට ඩෙල්ටා. ඔන්න ඔයා යනාදි වශයෙන් ඒක දිගටම ඒ අකුරු ටික අන්තිම අකුර තමයි Z. ඒකට කියනවා සූලු කියලා. මම ඒක දාන්නම් ඔබට. අපි දැන් මේ සිදුවීමක් ගැන අපි කතා කරමු. සිදුවීම් තුනක් කොහොමද ඒක මේ තව කෙනෙකුට හඳුන්වන්නේ. දැන් මේ හැඳින්වීම මෙහෙමයි. ඔබ කැනඩාවට, ඇමරිකාවට, නැත්නම් ඔස්ට්‍රේලියාවේ, නැත්නම් UK, ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන රටක ඔබව දැන් ඔබට හිතා ගන්න පුළුවන්ද ඔබ පොලිසියෙන් සෝදිසි කරනවා. දැන් ඔබගේ විස්තර අහපුවම ඔබ මෙහෙම කියනවා. දැන් අපේ ආසියාවේ තියෙන නම් දිගයි. ෂෝට් නෑ. එතකොට මේ දිග නම් ඔවුන්ට උච්චාරණය කරන්න අමාරුයි. ලියා ගන්න අමාරුයි. ඒක සෝදිසි කරන්න අමාරුයි. එම නිසා ඔවුන් ඒක ඉන්ටර්නැෂනල් ඇල්ෆබෙට් එකෙන් තමයි අහගන්නේ. කෝල් කරාම ඒ වගේම වෝකි ටෝකි එකකින් නැත්නම් ඒගොල්ලෝ ලියන්න හදනකොට අහනවා. දැන් උදාහරණයක් වශයෙන් මෙහෙම. දැන් ඔබේ නම සූර්ය ආරච්චිලාගේ කරුණා රත්න උදාහරණයක්. දැන් කොහොමද මේක ලියන්නේ? මේක හැමෝටම ලියන්න පුළුවන්ද? බෑ. ඒක ලංකාවේ ඒගොල්ලන්ට ඊසි. සමහර වෙලාවට ඉන්දියාවේ ඒගොල්ලන්ට පොඩ්ඩක් ලේසි. ඊට පස්සේ අහනවා ඔබේ ගම කොහෙද කියලා. ඒතකොට කියන කන් කස් අන්තුරේ නැත්නම් තිරිකුණාමලය. ඒ වගේනේ බැරෑරුම් වචනයක්. ඒක ඒගොල්ලන්ට පැහැදිලි නෑ. මම උදාහරණයක් කියන්නම්. උදාහරණයක් ඔබ කැනඩාවේ පදිංචි. දැන් මේ වැන්කූවර් වල කවුරු හරි අහනවා ඔබ මොන රටින් ආපු කෙනෙක්ද කියලා. කැනඩා කිව්වම ඕනෙක් කෙනෙක් සාමාන්‍ය ලියන්න පුළුවන්. ඒ වුණාට ස්පෙලිං කරනකොට ඔබට මෙහෙම කියන්න පුළුවන්. C අකුරට කියන්නේ චාලි. ඊට පස්සේ A අකුරට කියන්නේ ඇල්ෆා, N අකුරට කියන්නේ නොවැම්බර්, A අකුරට කියන්නේ ඇල්ෆා, D අකුරට ඩෙල්ටා, ඇල්ෆා. එතකොට තමයි කැනඩා කියලා කියන්න පුළුවන්. ඔබ දැන් යුරෝපයට ඇවිල්ලා UK වලට නැත්නම් කැනඩාවට, ඇමරිකාවට ඇවිල්ලා ඔබෙන් අහනවා ඔෆිසර් කෙනෙක් ඔබ කොහෙන්ද කියලා. අපි හිතන් ඉන්නවා අපි ලංකාවේ නිසා ශ්‍රී ලංකා කියවම ඕනෙක් කෙනෙක් දන්නවා කියලා. එහෙම නැහැ. ඔබ ඇමරිකාවට ආපු දවසක අහන්න ශ්‍රී ලංකා කිව්වම ඒගොල්ලෝ කියනවා where is that? කොහෙද ඒක තියෙන්නේ කියලා. එහෙම අය ඕන තරම් ඇමරිකාවේ ඉන්නවා. කැනඩාවෙත් එහෙම තමයි. මගෙන් එක්කෙනෙක් ඇහුවා
දැන් දවස් දෙකකට ඉස්සෙල්ලා where are you from? මං කිව්වා from Sri Lanka. Sri Lanka, where is that? අන්න ඒ වගේ. කියන්නේ ලංකාව දන්නේ නැති අය ඕන තරම් ඉන්නවා. අපිට ඒක වැඩි ගාණක් නැහැ. එතකොට ශ්‍රී ලංකා ස්පෙල් කරන්න කියලා කියනවා. ඒ ලියා ගන්න ස්පෙල් කරන්න. එතකොට මම කියන්න ඕනේ S කියන්නේ Sierra, R කියන්නේ Romeo, I කියන්නේ India. එතකොට ශ්‍රී. ඊට පස්සේ ලංකා කොහොමද ලියන්නේ? Lima, Alpha, November, Kilo, Alpha, ලංකා. දැන් අපි උදාහරණයක් වශයෙන් කියමුකෝ මම ජර්මනිය කියලා. ජර්මනිය කොහොමද ස්පෙල් කරන්නේ? හුඟක් ඒගොල්ලෝ ජර්මනි කියන ස්පෙල් කරන එක දන්නවා. මම ඒක උදාහරණයක් වශයෙන් කියන්න. G, Germany, Golf, E, Echo, Romeo, Mike, Alpha, November, Yankee. මෙන්න මේ ආදී වශයෙන්. ඉතින් මේ ඉන්ටර්නැෂනල් භාෂාව ඔබ මේ ජර්මනි ඉගෙන ගන්න ගමන් මේකත් දැනගත යුතුයි කියලා මම හිතුවා. ඒක නිසා මම මේක ඔබට මේ කියලා දෙනවා. මේක සමහර විට ඔබට ප්‍රයෝජන. සමහර විට වෙනින් අයකට ප්‍රයෝජනක් වේවි කියලා ඔබ හිතුවොත් ඔහුත් එක්ක නැත්නම් ඈත් එක්ක මේක ෂෙයා කරගන්න. එහෙනම් නැවත පාඩමක් කරනකම් මම මෙතනින් නතර වෙනවා. එහෙනම් alles Gute. So we live in Canada and the province is British Columbia, and I'm going to spell it now. So British is Bravo, Romeo, India, Tango, India, Sierra, Hotel, and that is British. And Colombia is Charlie, Oscar, Lima, Uniform, Mike, Bravo, India, Alpha for Colombia. Hello, this is Nancy Disa Naika, and I would like to book an appointment for next week. Do you have any appointments available? Hi, Mrs. Disanayaka. One moment, I will check up. I have an appointment on Monday at 12 o'clock. Can you come on Monday? Yes, that sounds great. I will send you an email reminder. What is your email, please? So it's N as in Nancy dot disanaika@gmail.com. Oh, sorry. Can you spell it? Yes, so it's N as in Nancy dot D as in Delta, then India, Sierra, Sierra, Alpha, November, Alpha, Yankee, Kilo, Alpha, Disa Naika. Oh, thank you so much. Thank you. I will send you a email, and please be on time. And because of COVID situation, and bring your mask and be on time. Thank you so much. Sounds good. See you then. Bye bye.